තොරන් වගේ ලස්සන්ට දිරිසෙන ඔන්න අපේ කේසින් රාජ්‍යෝ ටික. Computers, Sri Lanka's #1 computer solutions. Right, ඉතින් ඔන්න ස්පෙෂල් වීඩියෝ එකකට තමයි මේ සෙට්ලා තියෙන්නේ. ඉතින් ඔයාලා chat වල එහෙම නැත්නම් වීඩියෝ වල කමෙන්ට්ස් වල මේ MD එකෙන් casing review එකක් කාලයක් තිස්සේ ඉඳලා තිබුණා. ඔන්න එහෙනම් අද අපි අරන් එන්නේ MD එකෙන් casings review එකක්. ඉතින් මෙතනදී සාමාන්‍ය low budget එකේ ඉඳලා ටිකක් හයි බජට් එක දක්වා ඔන්න සුපිරිම කේසින් සෙට් එකක් තියෙනවා. ඉතින් සමහර ඒවා මෙතන ටේබල් එකේ තියන්න ඉඩ මදි. ඒ නිසා ඔයාලට පේන්නේ පහලත් තව සෙට් එකක් වෙනම තියෙනවා. ඉතින් තියන්න පුළුවන් ටික, ඒ කියන්නේ අපිට ඩිස්ප්ලේ දීලා තියන්න පුළුවන් ටික විතරක් අපේ වර්කින් ටේබල් එකේ ඔන්න දිගටම අපි සෙට් කරලා තියෙනවා. ඉතින් මේකට ලොකු වෙලාවක් ගියා මේ ටික පවර් සප්ලයි වල සෙට් කරලා, සමහර ඒවාට ෆෑන් සෙට් කරනවා, සමහර ඒවායේ ප්‍රයිසස් ඇඩ් කරලා ටැග් ගහලා. ඉතින් අපේ MD එකේ කොල්ලෝ ටික ආදරේ මතක් කරනවා මේ වෙලාවේ ලොකු සපෝට් එකක් දෙනවා මේ වීඩියෝ වලට. ඉතින් අර මේ ටිකට සාමාන්‍යයෙන් පවර් දෙනවා කියන එක ලේසි නෑ. ඒ හින්දා ඒ ටික වෙනම අපි ඔන්න තිබ්බා. ඉතින් මම මේ අදිනම පටන් ගන්නම් මොනවද තියෙන කේසින්ස් කියලා අපි ටිකෙන් ටික බලාගෙන යමු. මේ සමහර කේසින්ස් වලට නම් ඉන්බිල්ට් RGB ෆෑන්ස් එනවා, සමහර ඒවාට එන්නේ නැහැ. ඉතින් මම ඔයාලට ඒ වෙනසුත් එක්ක බොහොම පැහැදිලිව මේ වගේ ප්‍රයිස් කියාගෙන යන්නම්. එහෙනම් අපි යමු වීඩියෝ එකට. ඉතින් මගේ මේ වම් පැත්තේ දැන් පටන් ගත්තොත් එහෙම මේ තියෙන ගොඩක් හුරු පුරුදු කේසින් එකක්. මේකට තමයි Z2 කේසින් එක කියලා කියන්නේ. සාමාන්‍යයෙන් RGB ලවර්ස්ලට හොඳ ඔප්ෂන් එකක් තමයි Z2 කේසින් එක. හැබැයි පොඩි පාඩුවකට තියෙන්නේ මේකේ ෆෑන්ස් එන්නේ නැහැ. ඉතින් මේක රුපියල් 15000ක් වගේ එනවා. හැබැයි මේ හොඳ ඉඩ තියෙන PC බිල්ඩ් එකක් හදනවා නම් මේක තමයි සුපිරි භාණ්ඩේ. මොකද මේකට ලොකු මදර්බෝඩ් එකක් පවා ඇටච් කරන්න පුළුවන්. හොඳ ලොකු ග්‍රැෆික් කාඩ් එකක් පවා මේ ඇටච් කරන්න පුළුවන්. ඉතින් මේක හොඳ බජට් ඔප්ෂන් එකක්. අර ෆෑන්ස් එන්නේ නැති ප්‍රශ්න තමයි පොඩි පාඩුවකට තියෙන්නේ. ඔන්න එහෙනම් Z2 කේසින් එක. මේ රොක් කේසින් එක ඔයාලා අර අපේ අසිර මල්ලිගේ වීඩියෝ එකේදී දකින්නදී මේ කේසින් එක කොහොමද කියලා. ඉතින් මේකේ රොක් වයිට් එක තමයි මේ තියෙන්නේ. ඉතින් මේකේ නම් ඔන්න ෆෑන්ස් එනවා. මේ තියෙන RGB ෆෑන්ස් තුනත් එක්කම තමයි
මේ ගාන අපි සෙට් කරලා තියෙන්නේ මෙතන රුපියල් 16900ක් වගේ තමයි වෙන්නේ. ඉතින් මේකේ බ්ලැක් වර්ෂන් එකක් තියෙනවා. ඒක රුපියල් 15900ක් තමයි වෙන්නේ. අපි මේක මෙතනදී තිබ්බේ නැහැ. මොකද එකම වගේ කේසින් දෙයක් හින්දා ඉතින් පාට විතර වෙනස් වෙන්නේ. රයිට්. ඉතින් වයිට් එක රුපියල් 16900යි බ්ලැක් එක 15900යි. මේ දෙකටම ෆෑන් තුනක් එනවා. ඉතින් ඊළඟට මේ තියෙන්නේ ලිටල් කොෆි කේසින් එක. මේකත් පොඩ්ඩක් මේ වගේම තමයි. හැබැයි ෆෑන්ස් එන්නේ නැහැ. අනික මේක ඉස්සරහා ටිකක් ඩිස්ප්ලේ එකක් නැහැ මේ වගේ. normal look එකක් තියෙන්නේ. නමුත් දෙකම එක ෂයින් එක යන්නේ. මේක රුපියල් 13000ක් වෙනවා. නමුත් මේකේ RGB fans include වෙන්නේ නැහැ. ඉතින් මේ තියෙන්නේ Twilight CG72 කේසින් එක. මේක රුපියල් 7500ක් වගේ තමයි වෙන්නේ. ඉතින් මේකේ ඉස්සරහා බලා ගන්න පුළුවන් front panel එකේ අපිට LED strips තුනක්, ඒ කියන්නේ RGB strips තුනක්. ඒකට වෙනම fans attach කරන්න බෑ. මේකේ back එකට විතරක් ඕන නම් එක fan එකක් attach කරන්න පුළුවන්. නමුත් මේ කේසින් එකට inbuilt fans include වෙන්නේ නැහැ. ඉතින් මේක රුපියල් 7500ක් වෙනවා. ඔන්න රුපියල් 10000කට වඩා අඩුවෙන් කේසින් එකක් වෙනවා නම් ඔන්න හොඳ choice එකක්. ඊළඟට ඔන්න අපි යනවා Game Dias Aura. ඉතින් Game Dias Aura, Game Dias Talos කියන්නේ සුපිරිම කේසින් එකක්. මොකද ගොඩක් කට්ටිය මේකට කැමති. මේකට fans include වෙනවා. right? ඉතින් Game Dias Aura එකට Game Dias Aura GC1 එකටත් වඩා පේනදී front එකේ 120mm fans තුනක්, back එකේ එකක් include වෙනවා. මේක 15500යි. මේක Game Dias Talos E2 මේකෙත් front එකේ 120mm fan තුනක්, back එකේ එකක් include වෙනවා. මේක රුපියල් 17500ක් වෙනවා. ඊළඟට මේ තියෙන්නේ Golden Field Snow කේසින් එක. ඉතින් මේකේ fan include වෙන්නේ නැහැ. මේක රුපියල් 8900ක් වෙනවා. ඉතින් සාමාන්‍යයෙන් යක් ඉඩ තියෙන හොඳ කේසින් එකක් ඔයාගේ අතේ තමයි choice එක තියෙන්නේ. ඔන්න ඊළඟට තවත් බජට් කේසින් එකක් තමයි මේ Viper T305. ඉතින් මේකට fans තුනක් inbuilt වෙනවා. ඔන්න වාසියක් රුපියල් 10600ක් තමයි වෙන්නේ. ඊළඟට ඔන්න මම එනවා Golden Field කේසින් වලට. සාමාන්‍යයෙන් Golden Field කේසින් වල ඉස්සර රුපියල් 4500 5500ත් ප්‍රයිස් තිබුණා. නමුත් මිල වැඩිවීමත් එක්ක Golden Field කේසින් හොයාගන්නත් නැහැ. නමුත් ගානත් පොඩ්ඩක් වැඩි වෙලා ඉතින් කට්ටිය හොයනවා. ඉතින් ඔන්න එකම එක කේසින් මොඩල් එකක් ඔන්න ඉතිරලා තියෙනවා Golden Field වලින්. Golden Field G9 එක රුපියල් 8900ක් එන්නේ. මේකෙදි fans include වෙලා නැහැ. අපි ඒක වෙනම දාගන්න ඕනේ. ඉතින් අපි ටික ටික අනිත් පැත්තට පොඩ්ඩක් එමු. සමහර කේසින් මොඩල්ස් මෙතන ඇඩ් කරන්න බෑ. ඒ තරම් ගොඩක් තියෙන MD එකේ පුළුවන් ටික විතර මෙතන දාලා තියෙන්නේ. ඉතින් ඊළඟට අපි එන්නේ Viper මොඩල් එකට. මේ තියෙන්නේ Viper TB005B. මේක රුපියල් 9800යි. අර කලින් අපි බලපු Viper කේසින් එකේම තවත් මොඩල් එකක්. මේකෙත් fans තුනක් include වෙනවා. ඉතින් ඊළඟට මේ තියෙන Giant කේසින් එක. මේක රුපියල් 7500යි. ඉතින් ඔයාට ඔන්න 10000ට වඩා අඩු රේන්ජ් එක ගැන කේසින් සෙට් එකක්ම තියෙනවා. ඉතින් මේකෙත් fans include වෙන්නේ නැහැ. ඔන්න තියෙනවා මේ නිතරම ඔයාලා දකින කේසින් දෙකක්. මේකෙන් මේ එකක් Golden Field brand එකත් අපි අරන් ආවා. නමුත් මේ දෙන්න RUIX brand එක. මෙතන තියෙනවා RUIX 360 plus එක. ඒක රුපියල් 17000යි. මේ තියෙන්නේ ඒකෙම 360 mini එක. මේක 11500. මේ හැම එකකටම fans include වෙන්නේ නැහැ. කේසින් එකේ size එක මෙතන වෙනස් වෙනවා. මේක ලොකු ඉඩ ප්‍රමාණයක් තියෙනවා. මේක සාමාන්‍ය ටිකක් පොඩි ඉඩ ප්‍රමාණයක් තියෙන්නේ. ඉතින් ඊළඟට එවස්කි කේසින් එක තමයි මේ තියෙන්නේ. මේක රුපියල් 7500ක් වෙන්නේ. ඉතින් ටිකක් අලුතෙන් ආපු කේසින් මොඩල් එකක්. ඔයාලට පොඩ්ඩක් ඉස්සරහින් බලා ගන්න පුළුවන් මේ හැම එකම close up. මේක රුපියල් 7500ක් වෙනවා. fans include වෙන්නේ නැහැ. ඊළඟට තියෙන සාමාන්‍ය පොඩි PC builds වලට යන කේසින් කීපයක්. ඉතින් Raider mini එක සහ RUIX mini එක තමයි මේ තියෙන්නේ. Raider mini සහ RUIX mini. මේකෙදි fans include වෙනවා. රුපියල් 6200යි මේක. මේකේ fans include වෙන්නේ නැහැ. මේක රුපියල් 6900යි. ඉඩ ප්‍රමාණය ටිකක් වැඩි. ඉතින් මෙතනින් එහාට ගියාම ඔයාලා Asus TUF එක එහෙම නැත්නම් අපි ගත්තොත් එහෙම Asus වලම TUF GT502 කේසින් එක Asus Helios කේසින් එක ඔය වගේ ලොකු කේසින්ස් ගොඩක් තියෙනවා. ඉතින් MSI එකේ Mag 100M එක ඔය වගේ කේසින් ගොඩක් ස්ටොක් එකේ තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් ගිහිල්ලා වෙබ් එකේ බලන්න www.mdcomputers.lk. මේ හැම එකකම ප්‍රයිස් ඔයාලට ඒ වගේ මේකේ පේනුම හැමදේම අපි සවිස්තරාත්මකව දාලා දෙනවා. එහෙනම් තවත් ඉන්ට්‍රස්ටිං වීඩියෝ එකකින් හමුවෙමු.
my voice. I'm here when you need my voice. I'm here when you need my voice.